ඔබ සුදු පාට ඇඳුමකින් සැරසී සිටින ආකාරය හීනෙන් දැක්කොතින් ඒ ඉතාමත්ම සුබ සීනයක් විදිහට තමයි අපිට හඳුන්වන්න පුළුවන්කම ලැබෙන්නේ. ඔබ සුදු පාට ඇඳුමකින් සැරසී ඉන්නව දැක්කොත් ඔබට ව්‍යාපාර කටයුතු වලින් ජයග්‍රහණ ලබා ගන්න වාසනාව ලැබෙනවා. ඒ කියන්නේ ඔබ ව්‍යාපාරයක් කටයුතු දැනට සිදු කරගෙන යන කෙනෙක් නම් ඔබට කරගෙන යන ව්‍යාපාර කටයුතු වලින් ව්‍යාපාර ජයග්‍රහණ ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම ඔබ ව්‍යාපාර ගැන උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔබ ඉක්මනින්ම ව්‍යාපාරයක් ආරම්භ කරන්න, ඔබගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න ඔබට මේ හරහා හැකියාව ලැබෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ව්‍යාපාර කටයුතු වලින් ජයග්‍රහණ ලැබෙන ඉතාමත් වාසනාවන්ත කාලයක් තමයි ඔබට ඉදිරියට උදා වෙන්න කියන දේ තමයි මේ සිහිනයෙන් පෙන්නුම් කරන්නේ. ඉතින් මේ ගැන විශේෂ අවධානයක් යොමු කරලා කටයුතු කරන්න. අපි මේ වගේ නිවැරදිම සිහින පලාපල ඔබට නිතරම අරන් එනවා. ඉතින් ඔබත් සිහින පලාපල පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.